ඔයා යුනිවර්සිටි යන ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට ගැලපෙන ඉයර් ප්ලෑන් එකක් හොය හොය නේද හිටියේ. එහෙනම් මේ වීඩියෝ එක බලන්නකෝ. මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන් අපේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාට තියෙන ප්ලෑනර්ස් මොනවද කියලා. මේ තියෙන්නේ අපි අලුතෙන්ම ලොන්ච් කර යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාටම හදපු 2027 ඉයර් ප්ලෑන් එක. මේ ඉයර් ප්ලෑන් එක අපි හදලා තියෙන්නේ ජනවාරි ඉඳලා දෙසැම්බර් වෙනකන් නෙවෙයි. අවුරුද්ද ඕනම දවසක පර්චේස් කරලා ඊළඟ මාසෙ ඉඳලා හරියටම පටන් අරගෙන මාස 12ක් කන්ටිනියුස්ලි වැඩ ටික හරියට කරගෙන යන්න පුළුවන් වෙන විදියට. ඒ කියන්නේ මේකේ වැඩ ස්ටාර්ට් කරන්න ඔයාලා ජනවාරි වෙනකම් ඉන්න ඕනේ නෑ. හැබැයි ඔයාලා ස්ට්‍රික්ට්ලි ජැනුවරි ටු ඩිසෙම්බර් රූල් එක ෆලෝ කරන කෙනෙක් නම් ඔයාලට මේ බුක් එක අරගෙන තියාගන්න පුළුවන් 2027 යූස් කරන්න. ඒ වගේම මේ තියෙන්නේ අපේ යුනිවර්සිටි ඇකඩමික් ප්ලෑන් එක. කලින් බුක් එක අපි හදලා තියෙන්නේ යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්ගේ ලයිෆ් එක ප්ලෑන් කරගන්න. හැබැයි ඔයාලට ඔයාලගේ ඇකඩමික් වැඩ ප්ලෑන් කරගන්න ඕන නම් මෙන්න මේ බුක් එක ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. සෙමෙස්ටර්ස් එකකට එහෙම නැත්නම් සෙමෙස්ටර්ස් දෙකකට. ඒ වගේම මෙන්න මේ ප්ලෑන් එක අපි හදලා තියෙන්නේ ඔයාලට ඇකඩමික් ට්‍රැකර් එකක් විදියට. ඒ කියන්නේ ඇකඩමික් ප්ලෑන් එක යූස් කරන්නේ නැති කෙනෙක්ට ඔයාලගේ ඩිග්‍රී එක කරන අවුරුදු 3 එහෙම නැත්නම් අවුරුදු 4 පුරාවටම මේක ට්‍රැකර් එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ පේන තියෙන කවර් ඩිසයින්ස් ඕන එකකින් මේ බුක් එක පර්චේස් කරන්න පුළුවන්. 2026 27 කැලැන්ඩර්ස් දෙකයි ලස්සන ස්ටිකර් කාඩ්ස් තුනකුයි ඔයාලට මේ බුක් එකත් එක්ක ලැබෙනවා. ඕඩර් කරන්න WhatsApp message එකක් දාන්න.